ආයුබෝවන් දෙස් විදෙස් ලෝකයේ උණුසුම් කළ සවිස්තරාත්මක පුවත් ලද සැනින් අප වෙත ගෙන එන එතන පුවත් අපගේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඇඹිලිපිටිය අධ්‍යාපන කලාපයට අයත් පාසලක ගුරුවරියකට ගුරුවරයෙකු විසින් පහර දීමක් සිදු කර තිබෙන බව මොණරාගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී චතුරි ගංගානි පවසනවා. විදුහල්පතිතුමිය ඉදිරියේදී මෙම පහර දීම සිදු කර ඇති බවත් ඇය මේ වන විට ප්‍රතිකාර සඳහා රෝහල්ගත කර ඇති බවත් මන්ත්‍රීවරිය සඳහන් කරනවා. ඇය මේ බව පවසා සිටියේ පාර්ලිමේන්තුවේදී විශේෂ ප්‍රකාශයක් සිදු කරමින්. මේ වගේ දවස උණුසුම් කළ පුවත් දැන ගැනීමට එසන පුවත් අපගේ YouTube නාලිකාව සමග රැඳී සිටින්න.